හොඳයි සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. ඔන්න මට දවස් 3ක නිවාඩුවක් ලැබුණා. ඉතින් මම කෑම වර්ග 4ක් 5ක් 6ක් විතර වගේ ඇදුවා. ඉතින් ඉස්සෙල්ලාම අපි බලමු කේසරිය හදන්නේ කොහොමද කියලා. කේසරිය කියන්නේ මොකද්ද කියලා ඔයාලා හැමෝම දන්නවා ඇති. අතට මේක ඉන්දියන් කෑමක්, ඒ වගේම ටැමිල් කෑමක්. ඉතින් ගොඩක් කට්ටිය කේසරිය වලට ගොඩක් ආසයි. ඒක ස්වීට් ඒ වගේම ඩෙසර්ට් එකක් හැටියට පාවිච්චි කරනවා. ඉතින් කේසරිය නැතිව කියන්නේ කිසිම උත්සවයක කේසරිය අනිවාර්යයෙන්ම තියෙනවා තමයි. හරි. ඉතින් මේ අපි බලමු කේසරිය හදාගන්න. ඉතින් එක එක අය එක එක විදිහට හදනවා. නමුත් අපිට පුළුවන් විදිහට කේසරිය කන්න ආසයි තුනොත් ඕනට මේ තියෙන අවශ්‍ය ද්‍රව්‍ය වලින් හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද කේසරිය හදාගන්නේ කියලා. හොඳයි අපි දැන් යන්නේ කේසරිය එකක් හදාගන්න. ඉතින් කේසරිය එකක් හදාගන්න ඉස්සෙල්ලාම අපි බලමු මොකද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපිට ඕනේ 250 grams of රුලන්. එතකොට රුලන් අපි හැමෝම දන්නවා 250 රුලන් ගන්න. ඒ වගේම sugar 250 gram ගන්න. ඒ වගේම අපට ඕන ගී මම මේකට පාට ඇඩ් කරන්නේ නැහැ. මම ඒක නිසා මේ සෆ්රාන් භාවිතා කරනවා. නමුත් ඔයාලට ඕන නම් පාටත් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් චුට්ටක් කාජු චුට්ටකුයි ඒ වගේම ප්ලම්ස් ටිකකුත් මම ගත්තා. හරි. එහෙනම් අපි යමු කිචන් එකට කොහොමද කේසරිය හදාගන්නේ කියලා බලාගන්න. හොඳයි. ඉස්සෙල්ලාම අපි මේ සැන්දා තෙල් මේ සැන්දා දාලා අපි ඉස්සෙල්ලාම ෆ්‍රයි කරගමු. කාජු ටිකයි ප්ලම්ස් ටිකයි. රන්වන් පාට වෙන්න අපි ඉස්සෙල්ලාම වැදගමු. කල් වෙන්න ඕන නෑ. රන්වන් පාට වෙන්න චූට්ටක්. ඕකේ. වැදගමු. මේක අපි ඉස්සෙල්ලාම ලා ගින්දරෙන් තියමු. ඒ ඔයිල් එකෙන්ම අපි ප්ලම්ස් ටිකක් වැදගමු. හොඳයි. අපි දැන් මේ ප්ලම්ස් ටික දාගමු. දාන්න චූට්ටක් අපි වැදගමු. හොඳයි දැන් ප්ලම්ස් ටික වැදිලා ආවා. අපි දැන් එනම් එක පැත්තකට අයින් කරමු. හොඳයි. දැන් අපි රෝස්ට් කරපු කැෂියු එකයි ප්ලම්ස් ටිකයි මේව අයින් කරගත්තා. අයින් කරගෙන අපි යමු නෙක්ස්ට් එකට දාලා අපි දැන් මේ රුලන් එක එළගේ තෙල් එක්ක පොඩ්ඩක් දාලා අපි ටිකක් ෆ්‍රයි කරගමු. වැඩි ෆ්‍රයි කරන්න ඕනේ නැහැ. ටිකක් රන්වන් පාට වෙන්න ෆ්‍රයි කරන්න. හොඳයි. ගොඩක් කල් වෙනකන් බදගන්න ඕන නෑ. මේක ඇත්තටම ලාවට ඒ කියන්නේ රන්වන් පාට වෙන්න ඉඳගත්තම හොඳටම හදියන්න. හරි. මේක දැන් බෙදලා අපි වාචනයකට දාලා අපි යමු next step එකට. හොඳයි. අපි දැන් මේකට 2.5 cup of water දැම්මා. දාලා ඒත් එක්කලම මම ගී මේස හැඳි දෙකක් විතර දානවා. මොකද රවා එක කියන්නේ රුලන් එක දී වලින් විතරක් කුක් වුණොත් ඒක එච්චර හරි නෑ. ඉතින් මම ඉස්සෙල්ලාම ඒක කුක් කරගන්නවා. පොඩ්ඩක් කුක් කරලා ඇත්තටම මම මේ කලරින්ස් දාන්නේ නෑ. ඒක නිසා මේ රවා එකට
මම මේ සෆ්රන් චූට්ටක් ඒ කියන්නේ පුංචක් විතර දානවා පාට එන්න හොඳ පාටක් ඉවි එහෙනම් දන්නවා සෆ්රන් වල තියෙන ගුණවත් මොකක්ද කියලා මේ බොයිල් වෙලා බලන්න දැන් බොයිල් වෙලා තියෙන හැටි බලන්න දැන් මේක පොඩ්ඩක් වෝටර් එකත් එක්කලා මේ වෙනවා ඊට පස්සේ අපි දැන් රව එක දාමු රව එක ගොඩක් කැටි ගන්න දෙන්න එපා. ඔයාලා පුළුවන් හැටියට මේක කැටි ගන්න නැතිව ලාගිරිතර මේක කරගන්න. sugar මම දැම්ම දාන්නේ නැහැ. මේක තව චූට්ටක් බොයිල් වෙච්ච අදින් केसरी කියන්නේ ඇත්තටම තමිල් කෑම අනු උත්සවයකම කේසරි නැතිව තියෙන්නේ නැහැ. ඉතින් කේසරි අනිවාර්යයි ඒකට ඒ වගේම උත්සව විතරක් නෙමෙයි කෝවිලකට ගියත් හැම පූජා කරන හැම තැනකම අපිට කේසරි බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒවා ඇත්තටම නැති උත්තරයක් නම් උත්සව සමයක කේසරි නැතිව කෑම ඕනට බලා ගන්න බෑ. තමිල් ඒක තමිල් විතර නෙමෙයි දැන් අපි හැමෝටම කේසරි හදා ගන්න ගන්නවනේ. හදාගමු. හරි. කුක්කුණා දැන් අපි කුක් කළා ඉවරනන් පස්සේ අර 250 ml sugar එක මම දාලා mix කරනවා. හොඳයි. අපි sugar එක mix කරා. sugar එකට ඇවිල්ලා තියෙනවා කුක් වෙලා තියෙනවා. දැන් මම මේකට එමම අර අපි එම කරපු පම්ස් ටිකයි කැෂියු ටිකයි කැෂියු ටිකයි දානවා. දාලා සෆ්රන් දාපු නිසා ලහ කාපාටට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට කලරින්ස් දාන්න ඕන නම් ඔයාලට කලරින්ස් දාන්න පුළුවන්. like yellow color and orange color. ඔයාලට කැමති පාට වර්ගයක් දාලා කේසරි හදාගන්න පුළුවන්. ඇත්තට මේක super simple. ඔයාලා කාලා බලන්නකෝ ගීත් එක්කලා රෝලන් ඇත්තටම super ඒ කලරින් දාලා නැහැ මම නම්. ඒක නිසා මම දැන් මේ saffron thing ඇත්තටම saffron ගොඩක් වුණායි. මම මේකට rose water ටිකක් ඇඩ් කරගන්නවා. right දැන් කේසරි ready. මම දැන් මේක මේක bowl එකකට දාලා මසලට තියෙනවා. ඒක සේව් කරන්න පුළුවන්. ඔන්න දැන් කේසරි එක ready. හොඳයි. ඔන්න දැන් කේසරි එක ready. රස පාටයි ඇත්තටම ප්ලම්ස් තියෙනවා, කජු තියෙනවා, සැෆ්‍රොන් තියෙනවා,
හොඳයි දැන් අපිට මේක සර්ව් කරන්න පුළුවන්. මේක ඔයාලට ඕන නම් ඕන වෙලෙ සර්ව් කරන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රිජ් එකේ දාලා ඔයාලට කූල් එකෙත් සර්ව් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා කෑලි වලට කපා ගන්න. කැමති විදියට කපාගෙන. ඔයාලා කන්නයි නම්. Thank you.